හෙලෝ ඔයාලට කොහොමද? ඉතින් ගොඩ දවසකට පස්සේ තමයි මම වීඩියෝ එකක් හරහා ඔයාලා ගාවට මේ එන්නේ. ඉතින් මේක අපිට ඉතාමත් විශේෂ වීඩියෝ එකක්. මේ දැන් අපි ලෑස්ති වෙලා ඉන්නේ ඔයාලට පේනවත් වගේ 𝗗𝗶 කියලා අපේ පවුලට එකතු වෙච්ච ආදරණීය අලුත් සමාජිකයත් එක්ක අපේ මව්බිමට යන්නයි. ඒ කියන්නේ ලංකාවට යන්නයි. මේ ලස්සන ගමන යනකම් මං දින ගැන තමයි හිටියේ. මොකද ආදරණීය සුදු පුතත් එක්ක හාහාපුරා කියලා ලංකාවට යනවා කියන්නේ ඉතින් ලොකු දෙයක්. අනික ස්පෙෂලි චූටි පැටියෙක් එක්ක මායි හස්බන්ඩ්ුයි ලංකාවට යන පළවෙනි වතාවනේ. ඉතින් ඒක වෙනස්ම අත්දැකීමක් වෙනවයි කියලා අනිවාර්යයෙන්ම මම බලාපොරොත්තු වෙලා හිටියා. ඒ වුණාට අපිට මේ අත්දැකීම ටිකක් පහසුවෙන් විඳ ගන්න පුළුවන් වුණා. මොකද අම්මා ආච්චිත් අපිත් එක්ක ආපු හින්දා. දැන් මේ අපි චෙකින් වෙලා ගේට් එකට යන ගමනේ ඉන්නේ. ඒත් ඉතින් අපිට දැන් ඉස්සර වගේ ඉක්මනින් දේවල් කරන්න අමාරුයි. මොකද සුදු පුතාගේ කෑම බීම කවන පොන වෙලාවල් එනවා. ඉතින් බ්‍රේක්ස් අරන් ඒව දීලා එයාව කාම් ඩවුන් කරලා තමයි අපේ ගමන කන්ටිනියු කරන්න පුළුවන්. ඉතින් චූටි පැටියෙක් එක්ක මේ වගේ දුර ගමනක් විශේෂයෙන්ම ප්ලේන් එකකින් යන ගමනක් යන බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම පැය කිහිපයක් ඉස්සරටත් වැඩිය ගොඩක් කලින් එයාපෝට් එකට යන්න මතක තියාගන්න. මොකද චූටි පැටව කියන්නේ එයාලට කෑම බීම උමනා වෙලාවට ඒවා දෙන්න කරන්න ඕනේ. ඉතින් ඒවට වෙනම වෙලාවක් යනවා. ඉතින් ඒවත් ඒ වෙලාවලුත් අරගෙන තමයි අපි අපේ ටයිම් එක මැනේජ් කරගන්න ඕනේ. ඉතින් පැටියෙක් එක ට්‍රැවල් කරන්න ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඒ ගැනත් හිතන්න. මෙතනින් යනකොට දැනෙන්නේ ලොකු සතුටක්. මොකද මං ආදරය කරන මගේ මව්බිමට යන්නයි මේ මං ප්ලේන් එකට ගොඩ වෙන්න යන්නේ. ඉතින් අපේ චූටි පැටියා අරන් නිදි ඔයාලට පේනවත් වගේ ටිකක් ලේසි වුණා. මොකද එයා ටේක් ඔෆ් එකේදී නිදාගෙන ඉඳී කියලා තමයි මම හිතාගෙන හිටියේ. ඉතින් බලන්නකෝ ඉස්සරහට සුදු පුතා කොහොමද මේ එයාගේ ෆස්ට් එයාක්‍රාෆ්ට් ජර්නි එක මොන වගේ විදිහටද එයා ඒක භුක්ති විඳේ, ආසා වුණාද නැත්නම් ගොඩක් ඇඬුවද කියලා ඔයාලට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවත් වගේ දැන් දැක්කත් වගේ සුදු පුතා ගොඩාක් සතුටින් තමයි මේ ගමන යන්න සූදානම් වෙලා හිටියේ. ඉතින් එයා ගොඩාක් ආදරණීය, හැමෝත් එක්කම ගොඩක් සුහද වෙන්න කැමති
ආදරණීය චූටි පැටියෙක්. ඉතින් ඔයාලට ඉදිරියේදී දකින්නත් පුළුවන් එයා මේ ෆ්ලයිට් එකේ කට්ටියත් එක්ක කතා බහ කරන්න එකතු වෙන හැටි. ඉතින් ඇත්තම කියන්න ඕනේ අම්මාච්චි හිටපු හින්දා තමයි මටත් හස්බන්ඩ්ටත් ටිකක් බය නැතුව මේ ගමන යන්න සූදානම් වෙන්න හිත දුන්නේ ඇත්තම කිව්වොත්. මොකද අම්මාච්චි ඉන්නකොට ටිකක් සුදු පුතාව හම්බන් කරන්න ලේසි. නැත්තම් සුදු පුතා කියන්නේ ටිකක් නෙමෙයි හොඳටම දඟ මල්ලක්. අපි මේ දැන් මිලානෝ මාල්පෙන්සා එයාපෝට් එකේ ඉඳන් අබුඩාබි යන ගමනේ ඉන්නේ. අපේ ට්‍රාන්සිට් එක තියෙන්නේ අබුඩාබි වල. ඉතින් අබුඩාබි වල පැය 7ක විතර කාලයක් ගත කරන්න උවමනයි. ඉතින් ට්‍රාන්සිට් එක ටිකක් කාලය වැඩි. ඒක හින්දා අපේ වෙන ප්ලෑන්ස් වගේකුත් තියෙනවා. ඔයාලට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. ට්‍රාන්සිට් එක වෙලාවේදී අපි කොහෙද ඒ ටයිම් එක ගත කරේ කියලා. මොකද සුදු පුතෙක් ඉන්න හින්දා අපිට ටිකක් එළියේ ඉන්න බෑ. ඒක හින්දා මොකක් හරි ලවුන්ජ් සර්විස් එකක් අපිට අත්‍යවශ්‍ය වෙලා තිබ්බා. ඒක හින්දා ඉතින් අපේ එහා පැත්තේ ඉඳගෙන ඉන්නේ ට්‍රැවල් ඒජන්ට් මාස්ටර් කෙනෙක්. ඉතින් ඒක හින්දා අපිට කිසි දෙයක් බයක් හැකක් වෙන්න උවමනාවක් තිබෙන්නේ නැහැ. මොකද එයා හැමදේම දන්න හින්දා ඔක්කොම නියම විදියටම කරන හින්දා. ඔන්න දැන් අපි අබුඩාබි වල ලෑන්ඩ් කරලා දැන් මේ යන ගමන් ඉන්නේ ලවුන්ජ් සර්විස් එක ගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මොන ලවුන්ජ් එකටද යන්නේ කියලා. අපි දැන් ඇත්තටම කිව්වොත් ගොඩක් මහන්සි වෙලා ඉන්නේ. අපිට නම් මහන්සියක් නැහැ. zoom කරන්න බෑ. ඉච්චර tired. මේ ඉන්නේ අපේ සුදු පුතා. එයා ගොඩක් බ්‍රාවෝ. සුදු පුතා සාතෝ බ්‍රාවිසිමෝ. ඔන්නේ අරම බෑග්ස් ටික. Where have you come to? කොහෙද මේ ඇවිල්ලා ඉන්නේ? නිදහසයි. Thank you තාත්ති. දුපුතා බලන්න අම්මට. ඉතින් අපි දැන් මේ ඇවිත් ඉන්නේ අබුඩාබි එයාපෝට් එකේ තියෙන එටිහාඩ් බිස්නස් ක්ලාස් ලවුන්ජ් එකටයි. ඉතින් මං කලින් කිව්වේ අපි පොඩ්ඩක් රෙස්ට් කරන්න ඕනේ. මොකද 7 hours almost 7 hours විතර ට්‍රාන්සිට් එකක් තියෙනවා. දැනටමත් hours කීපයක් ගිහිල්ලා ඉවරයි. මොකද අපි security clear කරගෙන එනකොට ඔය කහමාරක් දෙකක් විතර අපිට ඔය වැඩවල් වලට යනවා. ඉතින් ඊතුරු hours ගාන අපි spend කරන්න අපිට ලවුන්ජ් සර්විස් එකක් ඕන වෙලා තිබ්බා. ඉතින් අපි අබුඩාබි ඉඳන් ලංකාවට යන්නේ බිස්නස් ක්ලාස්. ඒක හින්දා අපිට ගොඩක් පහසු වුණා ලවුන්ජ් සර්විස් එක මේ ට්‍රාන්සිට් එකේදී ගන්න පුළුවන් වෙච්ච එක. ඉතින් මේ දැන් සුදු පුතා කන්න තමයි හදන්නේ. එයාටත් පොඩි රෙස්ට් එකක් ඕනේ. එයාව පොඩ්ඩක් චේන්ජ් කරා අපි දැන්. එයාගේ කිරි හදන්න උණු වතුර ෆිල් කරගන්න ඕනේ. ඒ දේවල් ගොඩක් දේවල් කරගන්න පහසුවක් අපිට ලැබුණා මේ ලවුන්ජ් සර්විස් එක ගත්ත හින්දා. Fish. ඇත්තටම කිව්වොත් මෙතන පැය ගාණක් ගත වුණාද කියලාවත් අපිට තේරුන්නේ නැහැ. මොකද අපි කෑවා, බිව්වා, ඒ වගේම මන්නම් වොෂ් එකක් දාලා චේන්ජ් කරගත්තා. සුදු පුතාත් චේන්ජ් කරගත්තා. එයාටත් ලොකු රෙස්ට් එකක් හම්බුණා. නිදිය ගත්තා.
ගොඩක් දේවල් කරා හරිම පහසුයි. ඉතින් ඒකට ස්තුතිවන්ත වෙන්න ඕනේ මගේ හස්බන්ඩ්ට තමයි. ඉතින් එයා අපිට දැනෙන්නේ නැති වෙන්න හැමදේම හරියටම කරලා දුන්නා. ඉතින් අපි ඇහලත් නෙමෙයි, අපි කියලත් නෙමෙයි, එයා අපේ පහසුව පිණිස හැමදේම ලස්සනට arrange කරලා තිබ්බා. ඉතින් හස්බන්ඩ්ට thank you. Sudipata, are you happy? You want to take a picture? What's your name? Radwan. He's talking to you. Hi, Mikhail. Hi, Mikhail. ඉතින් සුදු පුතාට කොහොමරි ලවුන්ජ් එකේ තියෙන ප්ලේ ඒරියා එකෙත් ප්ලේ කරන්න අවස්ථාව ලැබුණා. ඉතින් ඒ ප්ලේ කරන වෙලාවේ යාට යාළුවෝ දෙතුන් දෙනෙකුත් හම්බ වුණා. Mikhail, see your friend. Mikhail, සුදු පුතා. Talk to your friend. ඔන්න ඉතින් අපිට ටයිම් එකත් ආවා අබුඩාබි ඉඳන් ලංකාවට යන ෆ්ලයිට් එකට ගොඩ වෙන්න. ඉතින් දැන් මේ ගොඩ වෙලා ඉන්නේ සුදු පුතයි මයි තමයි මෙතන ඉන්නේ. ඉතින් මේ තමයි එටිහාඩ් එයාර්වේස් එකේ බිස්නස් ක්ලාස් සීටිං අරේන්ජ්මන්ට් එක මේ විදිහට තමයි තියෙන්නේ. ඔයාලා කලින් දැකලා නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් බිස්නස් ක්ලාස් ට්‍රැවල් කරනකොට ලොකු පහසුවක් තියෙනවා. ඇත්තම කිව්වොත් මේ වගේ චූටි පැටියෙක් ඉන්නවා නම් ඒක ලොකු පහසුවක් වෙනවා අනිවාර්යෙන්ම. ඉතින් ඇත්තටම කිව්වොත් මායි සුදු පුතයි මේ ජර්නි එක ගොඩක් පහසුවෙන් සතුටෙන් තමයි අපි දෙන්නම ට්‍රැවල් කරේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. මං කිව්වනේ මුලින්දම මේ මං ගොඩක් කලින්දම් බලන් හිටපු ආසාවෙන් සතුටෙන් හිටපු දෙයක් මේ අද වෙන්නේ අපි ලංකාවට යන එක කියලා. ඉතින් මේ සතුටු මැද්දේ ලොකු දුකකුත් ඉතුරු කරලා තමයි අපිට නැවතත් ඉතාලියට එන්න වෙන්නේ කියන එකත් කියන්න ඕනේ. තමයි අපේ අම්මාච්චි සුදු පුතාගේ ආදරණීය අම්මාච්චි මේ සැරේ ලංකාවේ නතර වෙනවා. ඉතින් අවුරුද්දකට ආසන්න කාලයක් අපේ සුදු පුතාව එයාට සුදු පුතාට දෙවෙනි අම්මා කෙනෙක් වෙච්ච ආදරණීය අම්මාච්චිව දාලා එන්න වෙන එක අපිට ගොඩක් තරහා ගන්න අමාරුයි. ඉතින් මාසයක් වගේ කාලයක් අපි ලංකාවේ හිටියත් ඒ මාසෙ ඉවර කරලා අවසානයේදී ලංකාවට බයි කියලා ඉතාලියට එනකොට අපි ලොකු දුකක් අරගෙන තමයි ආපසු නැවත ඉතාලියට එන්නේ. ඉතින් ඒ පාඩුව ලොකුවටම දැනෙන්නේ, පාළුව ලොකුවටම දැනෙන්නේ ආදරණීය අපේ පුංචි පුතා සුදු පුතාට තමයි. ඉතින් අපි දන්නේ කොහොම දුකක් එයා අරන් ඒද කියලා. මොකද එයාගේ අම්මාච්චි එයා ගාව ආයමත් ඉන්නේ නැහැ කියලා දැනුණාම එයාට දැනෙන දුක එයාට කටින් වචනෙන් කියන්න බැරි හින්දා. ඔන්න ෆයිනලි ලොකු ජර්නි එකකට පස්සේ අපි ලංකාවට ගොඩ බැහැලා ඉන්නේ. ඉතින් මේ දැන් අපි බස් එකේ එයාපෝට් එක ඇතුළට යන ගමන් ටර්මිනල් ඒරියා එකට යන ගමන් හිටියේ. දැන් ඔන්න ඩියුටි ෆ්‍රී ඒරියා එකේ ඉන්නේ. පොඩි බඩු වගේක් ගන්න තමයි මෙතන නතර වුණේ. පොඩි වෙලාවක් ගියා අපිට අපේ ලගේජස් ටික කලෙක්ට් කරගන්න. ටිකක් වෙලා ගියා ලගේජස් ටික එන්න.
ඉතින් වචනයෙන් කියලා නිම කරන්න බෑ මෙන්න මෙතනින් එක්සිට් වෙනකොට ලංකාවට ආවයි කියලා ඒ හැඟීම ලොකුවටම දැනෙන්නේ මෙන්න මෙතනදී තමයි. ඉතින් හරිම ආසයි මගේ මව්බිමට නැවත එන්න හම්බෙච්ච එක. මට ප්‍රෙග්නන්ට් කාලෙත් එන්න බැරි වුණා. එන්න අවස්ථාව තිබ්බත් මං ආවේ නෑ මොකද ගොඩක් ප්‍රෙග්නන්සි එක පීරියඩ් එකේදීම ගොඩක් චෙක්අප්ස් වලට යන්න ඕනේ. හැමතිස්සෙම මම වේකන්ට් ඉන්න ඕනේ මොන හරි ප්‍රශ්නයක් ආවත් ඉතාලියේදී. මොකද මං ඉතාලියේ නම් බබාව ඩිලිවර් කරන්නේ. ඉතින් ඔන්න කොහොමෙන් හරි මේ දැන් අපි ගෙදර යන ගමන් තමයි ඉන්නේ. ෆයිනලි අපි ගෙදර ආවා. ගෙදර යන ගමන් ඉන්නේ. නේද සුදුපුත? අම්මගේ රෝඩ් එකේ ඉන්නේ දැන්. tired. නේද පුතේ? ඔව්. මේ දැන් අපි ඉන්නේ ගෙදරට යන පාර ගාව. ඉතින් තමුන්ගේ ගෙදරට අවුරුදු 2මාරකට විතර පස්සේ යනකොට ඒ දැනෙන හැඟීම ආයෙත් වචන වලට පෙරලන්න නම් බෑ. මෙතන. ඔව් මේක. We are home. අපි ගෙදර ඇවිල්ලා. යේ පුතේ ආසයි නෝනේ. You like it more? අපස්සෙමු. ඉතින් ලංකාවේ ගත කරපු ලස්සන දවස් ගොඩාක් තියෙනවා ඔයාලත් එක්ක බෙදා ගන්න. හරිම ලස්සන දවස් හැම එකක්ම මම රෙකෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාලා අනිවාර්යයෙන්ම රැඳිලා ඉන්න සතිය ගානේ දැන් දිගටම මම වීඩියෝස් දාන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකේ අවසානටත් ඇවිල්ලා ඉන්නේ. ආදරෙන් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමදෙනාටම ගොඩක් ආදරේ. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකන් ඔයාලා හැමදෙනාටම ආදරේ. Ciao!